මුළු අහසත් පොළොවත් පාලනය කරන්නා වූ දෙවියන් වහන්සේ, ඔබ වහන්සේට ස්තුතියි කියනවා ස්වාමීනි. දයාවන්ත වූ ජේසුස් වහන්සේ, ඔබ වහන්සේට ස්තුතියි කියනවා ස්වාමීනි. ශුද්ධාත්මනි, ඔබ වහන්සේට ස්තුතියි. හලෙලූයා ස්වාමීනි ජේසුස් වහන්සේ, ඔබ වහන්සේට මා ස්තුතියි කියනවා. ඔබ වහන්සේට මා ගෞරව කරනවා. ඔබ වහන්සේට මා මහිමය වේවා. ඔබ වහන්සේට ගෞරවය වේවා. ස්වාමීනි, අද දවස ඔබ වහන්සේට නමස්කාර කරන්න දුන්නා වූ ඔබ වහන්සේගේ ප්‍රේමය නිසා මම ඔබ වහන්සේට ස්තුතියි කියනවා ස්වාමීනි. ඔබ වහන්සේ කවුද කියලා දැනගැනීමට පිණිස සියලු දෙනාට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. මේ යාඥාව අසන සියලු දෙනාගේ හදවත් ඔබ වහන්සේ විවර කරන්න ස්වාමීනි. එය හදවත් තුළට ඔබ වහන්සේගේ ප්‍රේමය ගලාගෙන ගිහිල්ලා ඔබ වහන්සේ කවුද කියලා දැනගැනීමට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න ස්වාමීනි. ඔබ වහන්සේට ස්තුතියි. හලෙලූයා. ස්වාමීනි ස්තුතියි කියනවා. දයාවන්ත මගේ ජේසුස් වහන්සේ, ඔබ වහන්සේ ස්තුතියි. ඔබ වහන්සේගේ ප්‍රේමය උදෙසා ඔබ වහන්සේට ස්තුතියි කියනවා ස්වාමීනි. ඔබ වහන්සේ ස්වර්ගයේ සිට මේ පොළොවට ඇවිදින් ඔබ වහන්සේ අපගේ පාපය උසුලා ගන්නට දුන්න ඔබ වහන්සේගේ කරුණාව නිසා මම ඔබ වහන්සේට ස්තුතියි කියනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට මම ගෞරව කරනවා ස්වාමීනි. ස්තුතියි කියනවා. හලෙලූයා. ඔබ වහන්සේ කුරුසේ පූජා වෙලා අපගේ පාපය දරා ගන්නට දුන්නා වූ ඔබ වහන්සේගේ කරුණාව නිසා මම ඔබ වහන්සේට ස්තුතියි කියනවා ස්වාමීනි. ස්වාමීනි, ඔබ වහන්සේ ස්තුතියි. ඔබ වහන්සේට පේනවා ස්වාමීනි, අසරණ වූ ජනතාව සිටිනවා. ඒ ජනතාවට පිහිට වෙන්න ඔබ වහන්සේට පුළුවන්. ඔබ වහන්සේ ක්‍රියා කරනු මැනව. ඔබ වහන්සේ ක්‍රියා කරන තිබෙනවා ස්වාමීනි. තිබෙනවා. ඔබ වහන්සේට මම ස්තුතියි කියනවා. ඒ ජනතාවට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. කන්න නැතුව සිටින්නා වූ සියලු දෙනාට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. බඩගින්නේ සිටින්නා වූ ඒ සියලු දෙනාට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න ස්වාමීනි. ඒ අයට ආහාර සපයනු මැනව. ඒ අයට රස්සාවල් සපයනු මැනව. ඒ අයට මුදල් සපයනු මැනව ස්වාමීනි. ඒ අයට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ඒ අයට ඒ ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. කිසිම දරුවෙක් ඔබ වහන්සේ බඩගින්නේ ඉන්න දෙන්න එපා මගේ පියාණනි. ඔබ වහන්සේ ආහාර සපයනු මැනව. ඔබ වහන්සේ මුදල් සපයනු මැනව. ඔබ වහන්සේ රස්සා සපයනු මැනව. ඔබ වහන්සේ ජීවමාන බලවන්ත මගේ නාසිරේ ජේසුස් වහන්සේයි. මේ යාඥාව අසන සියලු දෙනා ඔබ වහන්සේ ගැන දැන ගැනීමට, ඔබ වහන්සේගේ ප්‍රේමය ගැන දැන ගැනීමට, ඔබ වහන්සේගේ ආදරය ගැන දැන ගැනීමට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ස්වාමී, එය හදවත් විවෘත කරන්න. එය හදවත් ඔබ වහන්සේ විවෘත කරන්න. එය හදවත් විවෘත කරන්න මගේ පියාණනි. මගේ ජේසුනි, ඔබ වහන්සේගේ ආශිර්වාදය ඔබ වහන්සේ ගලාගෙන යන්නට ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න. මේ මුළු ලක්දීපයම ඔබ වහන්සේගේ ප්‍රේමයෙන් පුරවන්න, ඔබ වහන්සේගේ ආදරයෙන් පුරවන්න, ආදරයෙන් පුරවන්න, ආදරයෙන් පුරවන්න, ආදරයෙන් පුරවන්න, ආදරයෙන් පුරවන්න, ප්‍රේමයෙන් පුරවන්න, වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව නැති කරන්න ස්වාමීනි. ඔබ වහන්සේගේ ප්‍රේමය ගලාගෙන යන්නට ආශිර්වාද කරන්න ස්වාමීනි. කුහකකම, ඊර්ෂ්‍යාව සම්පූර්ණ ඔබ වහන්සේගේ ප්‍රේමයෙන් නැති කරන්න, නැති කරන්න, නැති කරන්න. ස්වාමී, ඔබ වහන්සේගේ ප්‍රේමය ගලාගෙන ඇවිදින්, ඔබ වහන්සේ සොයාගෙන ඇවිදින්, ඔබ වහන්සේට නමස්කාර කරන පිණිස ඒ හදවත් ඔබ වහන්සේ විවෘත කරන්න මගේ ජේසුනි, මගේ පියාණනි, ඔබ වහන්සේ විවෘත කරන්න, ඔබ වහන්සේ විවෘත කරන්න, ඔබ වහන්සේ විවෘත කරන්න, ඔබ වහන්සේ විවෘත කරන්න ජේසුස් වහන්සේ. හලෙලූයා. ඔබ වහන්සේට ස්තුතියි කියනවා. මේ යාඥාව අසන සියලු දෙනාට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ඒ හදවත් වලට ඔබ වහන්සේගේ ප්‍රේමයෙන් පුරවන්න. ඔබ වහන්සේ කවුද කියා දැන ගැනීමට රජුන්ගේ රජු, දෙවිඳුන්ගේ දෙවිඳු ඔබයි කියා දැන ගැනීමට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ඔබ වහන්සේගේ මඟ පෙන්වීම ශුද්ධාත්මනි ඔබ වහන්සේ ලබා දෙන්න. ඔබ වහන්සේ ලබා දෙන්න. ඔබ වහන්සේ ලබා දෙන්න ශුද්ධාත්ම වහන්සේ ඔබ වහන්සේ ලබා දෙන්න. ඔබ වහන්සේ ලබා දෙන්න. ඔබ වහන්සේ ලබා දෙන්න. ඔබ වහන්සේ ලබා දෙන්න. ශුද්ධාත්මයේ ඔබ වහන්සේගේ මඟ පෙන්වීම ලබා දෙන්න. ලබා දෙන්න. ලබා දෙන්න ස්වාමී. ලබා දෙන්න. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ජේසුස් වහන්සේගේ නාමයෙන් ලබා දෙන්න ස්වාමීනි. හලෙලූයා. ඔබ වහන්සේ ස්තුති කියනවා. මගේ කන ලව්ව, මගේ නමස්කාරය ඔබ වහන්සේට භාරයි. මගේ ස්වර්ගයේ වැඩ වසින්නා වූ ජීවමාන දෙවියන් වහන්සේ ඔබ වහන්සේට භාරයි. ඔබ වහන්සේට භාරයි. ඔබ වහන්සේට භාරයි. මේ යාඥා අසන්නා වූ කුඩා දරුවෙක් හෝ මහලු වැඩිහිටි සියලු දෙනාට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. මේ යාඥාව අසන්නා වූ සියලු දෙනාට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ස්වාමීනි, ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ඔබ වහන්සේ කරුණාව, දයාව, ආශිර්වාදය ලබා දෙන්න. ඒ අයට ඔබ වහන්සේගේ ආශිර්වාද කරන්න. ඒ අය ඔබ වහන්සේ ගැන දැන ගැනීමට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. ස්වාමීනි ජේසුස් වහන්සේ, හලෙලූයා. ස්තුති වේවා. ස්තුති වේවා. ඔබ වහන්සේට ගෞරවය වේවා. ගෞරවය වේවා. මහිමය වේවා. මහිමය වේවා ජේසුනි. ජේසුනි ඔබ වහන්සේට ස්තුති. ඔබ වහන්සේට ගෞරවය, ඔබ වහන්සේට මහිමය, ඔබ වහන්සේට ස්තුතිය, ඔබ වහන්සේට ප්‍රශංසාව, ඔබ වහන්සේට ස්තුතිය, ඔබ වහන්සේට ගෞරවය වේවා. මහිමය වේවා. ස්තුති වේවා ජේසුනි, ජේසුස් වහන්සේ හලෙලූයා. ඔබ වහන්සේගේ නාමය අහසත් පොළොවත් පාලනය කරන්නා වූ නාමයයි. යක්ෂයා වෙවුලන්නා වූ නාමයයි. සාතන් පරදවන්නා වූ නාමයයි. ස්වාමී, සාතන් දුවනවා ඔබ වහන්සේගේ නාමය අසන විට. යක්ෂයා පරදෙනවා ඔබ වහන්සේගේ නාමය අසන විට. යක්ෂයාගේ සැලසුම් කඩා වැටෙනවා ඔබ වහන්සේගේ නාමය අසන විට. ස්වාමිනී, ඔබ වහන්සේ ක්‍රියා කරනු මැනව. මා මැද්දේද අප මැද්දේද ක්‍රියා කරනු මැනව. සියලුම කුඩා දරුවෙක් මැද්දේ ක්‍රියා කරනු මැනව. ස්වාමීනි, ඔබ වහන්සේට ස්තුතියි කියනවා. කුෂ්ඨ රෝගී පවා ඔබ වහන්සේ සුව කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබ වහන්සේට ස්තුතියි කියනවා. අන්ධ ඇස් පවා ඔබ වහන්සේ සුව කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබ වහන්සේට ස්තුතියි කියනවා. ඔබ වහන්සේට මං ගෞරව කරනවා. ඔබ වහන්සේට මහිමය වේවා. ඔබ වහන්සේට ස්තුතිය වේවා. ඔබ වහන්සේට ගෞරවය වේවා. ඔබ වහන්සේට මහිමය වේවා. ඔබ වහන්සේට ස්තුතිය වේවා. මගේ පියාණනි, මගේ ජේසුනි, ඔබ වහන්සේට ස්තුතියි. මේ සන්ධ්‍යා කාලේ ඔබ වහන්සේ නමස්කාර කරන දුන්නා වූ ඔබ වහන්සේ කරුණාව නිසා ඔබ වහන්සේට ස්තුතියි කියනවා. තව තවත් ස්වාමිනී බලවත්ව නමස්කාර කරන පිණිස මට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න. හලෙලූයා. ස්වාමීනි, ඔබ වහන්සේට ස්තුතියි කියනවා. ශුද්ධාත්මනි, ඔබ වහන්සේ ක්‍රියා කරන්න. සියලු දෙනා මැද්දේ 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 ඔබ වහන්සේ ක්‍රියා කරන්න. ඔබ වහන්සේගේ ප්‍රේමය ක්‍රියා කරන්න. ඔබ වහන්සේගේ ආදරය ක්‍රියා කරන්න. ඔබ වහන්සේගේ ප්‍රේමයෙන් ක්‍රියා කරන්න. ඔබ වහන්සේගේ ආදරයෙන් ක්‍රියා කරන්න ස්වාමීනි. ඔබ වහන්සේට ස්තුතියි. මේ සියල්ල ඔබ වහන්සේට භාරයි. නාසිරේ ජේසුස් වහන්සේගේ බලවත් වූ ශුද්ධ වූ නාමයෙන්. ආමේන්..